Build Excel 2025 ප්‍රදර්ශනය මේ වරත් BMICH දී මැයි මාස 30, 31 සහ ජූනි මාස 1 වෙනිදා පැවැත්වෙනවා. ඉතින් මේ වරත් නිපොන් පේන්ට් ආයතනය විසින් මේ සඳහා අනුග්‍රාහකත්වය දක්වලා තියෙනවා. ගිය සෑම වසරකම වගේ අපි මේකට අනුග්‍රහය දක්වනවා. මේ ප්‍රදර්ශනයේදී අපේ වෙළඳ කුටියට ආවොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ගොඩක් නව නිෂ්පාදන පිළිබඳව, ඒ වගේම පේන්ට් කරන ඔයගොල්ලෝ ගෙවල් වර්ණවත් කරන කලාව පිළිබඳව සෑහෙන දැනුමක් ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. ගෙදරක වතුර ලීක් වෙන ඒවා, බ්ලයින්ඩ් වෝල් වල ප්‍රශ්න, ස්ලැබ් එකක ප්‍රශ්න, මේ සියල්ලටම අපිත් එක්ක කතා කරලා ඔයගොල්ලන්ගේ ප්‍රශ්න වලට විසඳුමක් ලබා ගන්න පුළුවන්. ඉතින් නිපොන් පේන්ට් කියන්නේ මේ ඔයගොල්ලන්ගේ තියෙන ප්‍රශ්න වලට විසඳුම් අරගෙන හැමදාම අලුත් නිෂ්පාදනත් එක්ක එන සමාගමක්. ඉතින් මෙවරත් බිල්ඩ් එක්සෙල් 2025 වලට ආවොත් එහෙම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපේ වෙළඳ කුටිය තුලින් ඔයගොල්ලන්ගේ තියෙන ප්‍රශ්න වලට සොලියුෂන්ස් හොයා ගන්න පුළුවන්. මං හිතනවා ඔයගොල්ලෝ හැමෝම අපේ වෙළඳ කුටියට වගේම මේ ප්‍රදර්ශනය නරඹන්න එයි කියලා. ස්තුතියි.